හෙලෝ. ඔන්න මං තවත් වීඩියෝ එකක් ගෙනාවා. මේකත් ඩ්‍රයි අයන් එකක්, ඩ්‍රයි ස්ප්‍රේ අයන් එකක්. මේ වගේ පෙනුමක් තමා තියෙන්නේ. මේකේ මොඩල් නම්බර් එක එන්නේ IDI4S කියලා. වොට් 1200. මේ වගේ තමා තියෙන්නේ. මේකේ උෂ්ණත්වය වෙනස් කරගන්න පුළුවන්, මෙතනින් කරකවලා වෙනස් කරගන්න පුළුවන්. නන් ස්ටික් ප්ලේට් එකක් ගිහිලා තියෙනවා. ඒ ටිකක් ඒ හින්දා ටිකක් ඇලෙන ගතිය අඩුයි. ඒ කියන්නේ ඇලෙන්නේ නෑ කියන එක නෙමෙයි, ඇලෙන ගතිය අඩුයි. මේකෙන් අනිවාර්යයෙන්ම මැටීරියල් එක අනුව වෙනස් කරගන්න වෙනවා. මේකේ තව පොඩි ප්‍රොටෙක්ෂන් එකක් එනවා. වැඩියෙන් රත් වුණොත් ඔටෝ ඔෆ් වෙන සිස්ටම් එකක් තියෙනවා. තව මේකේ ස්ප්‍රේ කරන එක, මේක තමයි ස්ප්‍රේ කරන යුනිට් එක. මෙන්න මේ බටන් එක ප්‍රෙස් කරාම ඒ ටැංක් එක ගන්න පුළුවන්. මෙතනින් ගලවලා එතනට වතුර පුරවන්න තමයි තියෙන්නේ. මෙහෙම තමයි එන්නේ. ඉතින් මෙතනින් ස්ප්‍රේ වෙන එකක් තමයි වෙන්නේ. මේක ස්ටීම් අයන් එකක් නෙමෙයි, ස්ප්‍රේ අයන් එකක්. මේ වගේ ඉන්නේ. මේ වගේ පවර් කෝඩ් එකක් එනවා. ස්ක්වයර් ටයිප් කොටු පින් එකක් එනවා. මේ වගේ තමයි වෙන්නේ. මේකට ඉනොවෙක්ස් එකෙන් අවුරුද්දක වොරන්ටියක් දෙනවා. අවුරුද්දෙන් පස්සේ ගෙවල් වුණත් රිපෙයාර් කරගන්න පුළුවන්. ඔයාලත් අයන් එකක් බැලුවා නම් ඉනොවෙක්ස් එකෙන් ගන්න කියලා මං කියනවා. මගේ වීඩියෝස් හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඔයාලට ජය වේවා. මේකේ අද තියෙන මිල ගණන් මං ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. මේකේ මිල ගණන් වෙනස් වෙන්න පුළුවන්. එහෙනම් ජය වේවා.